ඔයා යූස් කරන්න යාළුවනේ Android ෆෝන් එකක්ද? එහෙනම් ඉතින් ඔයාටත් ඔයාගේ ෆෝන් එක ස්ලෝ වෙන, ඉන්ටර්නෙට් ස්ලෝ වෙන, බැටරි එක බහින මේ වගේ ප්‍රශ්න තියෙන්න පුළුවන්. මොකද Android ෆෝන් එක යූස් කරනවා නම් මේවා සාමාන්‍ය දේවල්. අපි අපේ channel එකෙන් content දැනටමත් 80කට වඩා create කරලා තියෙනවා මේ Android ෆෝන් වල එන ප්‍රශ්න කොහොමද විසඳගන්නේ කියලා. යතනේ ප්‍රධානම තැනක් ගන්න මේ Android ෆෝන් එක ස්ලෝ වෙලා නම් කොහොමද ඒක ස්පීඩ් කරගන්න කියලා මේන්ලි අපි ප්‍රධාන ටොපික් එකක් විදිහට අපි content නිර්මාණය කරලා තියෙනවා. අදත් අපේ YouTube channel එකෙන් අද කතා කරන්නේත් ඔයාලගේ Android phone එක යම් තාක් දුරට ස්පීඩ් කරගන්න පුළුවන් ක්‍රමවේද කිහිපයක් එහෙම නැත්නම් ideas කිහිපයක් මම ඔයාලට අද මෙන්න මේ වීඩියෝෙන් කියලා දෙනවා. ඉතින් මේ ගැන දිගටම content හදන්න ප්‍රධාන හේතුව ගොඩක් අයට මේ ගැටලුව තියෙනවා. ඉතින් ගොඩක් අය videos බලලා ඒ ප්‍රශ්න විසඳගෙන හොඳ comment දාලා තිබ්බා. මොකක් හරි idea එකක් ආපු ගමන් ඔයාගේ Android phone එක ස්පීඩ් කරගන්න පුළුවන්. මම අනිවාර්යෙන් ඉස්සරවම කරන්නේ ඔයාලා ඒක දැනුවත් කරන එක. අදත් වීඩියෝෙන් ගෙනත් තියෙන්නේ Android phone එකක් කොහොමද යම් තාක් දුරට හිර වෙන ප්‍රශ්න, ඔය lag වෙන ප්‍රශ්න, ෆෝන් එක රත් වෙන මෙන්න මේවා කොහොමද අපි විසඳගන්නේ කියලා මම ඔයාලට අයිඩියා කිහිපයක් එක්ක කියලා දෙනවා. ඉතින් වැඩි කතා බහක් ඕනේ නැහැ. අද වීඩියෝට යමු. අපේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා නැත්නම් ආට කිසිදු මුදලක් යන්නේ නැහැ. ඉස්සරහට මේ වගේ තාක්ෂණික content බලන්න අවශ්‍යයි කියලා හිතෙනවා නම් දැන් මේ වීඩියෝට දෙන්න ඔයාලට subscribe button එක click කරන් bell එක all notification touch කරන්න වීඩියෝ එක like එකක් දාන්න යාළුවන්ට share කරන්න. අනිවාර්යෙන් ඔයාගේ නොදන්න යාළුවන්ට මෙන්න මේ වගේ ප්‍රශ්න තියෙන යාළුවන්ට වීඩියෝ එක share කරන්න ගොඩක්ම වැදගත් වෙයි කියලා හිතනවා. අද වීඩියෝ එක ගැන ඔයාගේ අදහස comment section එකේ තියෙනවා comment එකක් දාන්න. ඉතින් වැඩි කතා බහක් ඕනේ නැහැ. අද වීඩියෝ එකට යමු. හරි දැන් මම ඔයාලට කිව්වා ප්‍රධානම ප්‍රශ්නේ තමයි Android phone එක use කරද්දී මොකද ඒක අපි හැමෝටම තියෙනවා. කොහොම price එක phone එකක් ගත්තත් ඒක යම් තාක් දුරට lag වෙන ඔය ප්‍රශ්න තියෙනවානේ. දැන් ෆෝන් එක ගොඩක්ම ස්ලෝ වෙනවා, ෆෝන් එක හිර වෙනවා, සමහර ඇප්ලිකේෂන් lag කරද්දී ෆෝන් එක පොළවේ ගහන්න තරම් කේන්තියක් එන්න පුළුවන්. මොකද ඒ තරමට ෆෝන් එක lag වෙන්න ගන්නවානේ. දැන් කොහොමද මේක විසඳන්නේ කියලා අපි බලමු. මම ඔයාලට ideas කිහිපයක් දෙන්නම්. වීඩියෝට යන කලින් කියන්නේ පාවිච්චි කරන අයට පාවිච්චි ගන්න පුළුවන්. මම කියන්නේ මගේ වීඩියෝ එකක් බලලා දෙයක් ඉගෙන ගන්න යාළුවන්ට තමයි මම මොනවා හරි දෙයක් කියලා දෙන්නේ. නැත්නම් මේවා සමහරු කියනවා මේ මොනවද අපි මේවා දන්නවා අමුතුවෙන් කියලා දෙන්න ඕනේ නැහැ. ඔහොම කියන පිරිසක් ඉන්න හින්දා එයාලට පුළුවන් වීඩියෝ එක නොබලා යන්න දෙයක් ඉගෙන ගන්න content එකක් බලන යාළුවන්ට පුළුවන් වීඩියෝ ඉස්සරහට බලන්න. හරි යන්නේ බලමු වීඩියෝ එකේ මොනවද තියෙන ideas කියලා. ඉස්සරවම කරන්න තියෙන ඉස්සරවම ඔයාගේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක වැඩි කරගන්න. මොකද අපි ස්මාර්ට්ෆෝන් එක use කරද්දී යාළුවනේ ගොඩක්ම වෙලාවට අපි web browser use කරනවා, social media use කරනවා. මේවා use කරද්දී ඉන්ටර්නෙට් එක slow නම් ඉස්සරෝම වගේ ඉන්ටර්නෙට් එක ගොඩක්ම ස්ලෝ කවරේජ් එක නම් වගේ ඉන්ටර්නෙට් එකේ තියෙන්නේ. ඉස්සරෝම ඉන්ටර්නෙට් ස්පීඩ් කරගන්න. දැන් මේ ඉන්ටර්නෙට් ස්පීඩ් කරගන්න එක ගැන මම channel එකේ වෙනම වීඩියෝස් කරලා තියෙනවා. ඔයාලට පුළුවන් SL menu ඉන්ටර්නෙට් ස්පීඩ් කියලා search කරන්න YouTube එකේ. එතකොට ඒ content ටික බලා ගන්න පුළුවන්. ඔයාලට 3G වගේ device එකක් නම් තියෙනවා. ඔයාලට හොඳම දේ තමයි ඉස්සරහට 3G තහනම් ලක් වෙනවා. ඒ කියන්නේ 3G use කරන්න බෑ. ඉතින් ඔයාලට හොඳම solution එක තමයි ඔයාලට පුළුවන් Wi-Fi router එකක් වගේ use කරන්න, broadband එකක් මෙන්න වගේ use කරන්න පුළුවන්. ඔයාලා 3G වගේ use කරනවා නම් මොකද ඉන්ටර්නෙට් ස්පීඩ් එක අඩු වෙන්න ඔයාගේ ෆෝන් එකේ ස්පීඩ් එක ගොඩක්ම අඩු වෙනවා. ලෝඩ් වෙන්න යන වෙලාව වැඩි වෙනවා. මොකක් හරි බැටරි එක එතකොට ඉක්මනට බහිනවා. එතකොට ෆෝන් එක රත් වෙන්න ගන්නවා. මොකද ඉන්ටර්නෙට් ස්පීඩ් අඩුයිනේ. එතකොට මොකක් හරි ලෝඩ් වෙන්න යන වෙලාව වැඩි. මොකක් හරි ඩවුන්ලෝඩ් වෙන්න යන වෙලාව ගොඩක්ම වැඩි. එතකොට මොකද වෙන්නේ? අපේ ෆෝන් එකේ බැටරි එක ඉක්මනට බහලා බැටරි එක රත් වෙනවා. හරි. ඊළඟ එක තමයි ෆෝන් එකට අනවශ්‍ය විදියට ගේම්ස් ප්ලේ කරන එක. දැන් මේ එතකොට තියෙන ප්‍රධාන වර්තමාන ටොපික් එක තමයි මේ ගේම්ස්. ලයිව් ස්ට්‍රීමින් කරනවා, විවිධ ගේම්ස් ප්ලේ කරනවා. මම අමුතුවෙන් කියන්න ඕනේ නැහැ මේ ගැන. ඉතින් මෙන්න මේ ගේම්ස් ප්ලේ කරද්දී ෆෝන් එකේ සිස්ටම් එක, ෆෝන් එකේ RAM එක, ෆෝන් එකේ ස්ටෝරේජ් එක මෙන්න මේවට හරියන විදියට වා ගේම් එකක් ඩවුන්ලෝඩ් කරලා ප්ලේ කරන්න. මොකද 1GB RAM එකක් වා Free Fire වගේ ගහන්න ගියොත් අමුතුවෙන් කියන්න ඕනේ නැහැ වෙන දේ. ෆෝන් එක ගොඩක්ම ලැග් වෙන්න ගන්නවා, ෆෝන් එක හිර වෙන්න ගන්නවා. 2GB RAM එක ඔයා GB 2 3ක ගේම් එකක් ප්ලේ කරන්න ඔයාලා ගේම් එක ප්ලේ කරන්න ආසයි. ඒනට ෆෝන් එකේ RAM එක මදි. ඉතින් ඇත්තටම ඔයාගේ ආසාව ගේම් එක ප්ලේ කරන එක වෙන්න පුළුවන්. ඒ වුණාට මේන්ලි බැලුවොත් එහෙම ප්‍රධාන විදිහට බැලුවොත් එහෙම ෆෝන් එකේ ප්‍රොසෙසර් එකට, ෆෝන් එකේ හાર્ඩ් එකට, ෆෝන් එකේ RAM එකට මෙන්න මේවට මේක දරා ගන්න බෑ ෆෝන් එකේ සිස්ටම් එකට. ඉතින් දැන් ඔයාට කරන්න බැරි දෙයක් ඔයාට කරන්න කිව්වොත් එහෙම මොකද වෙන්නේ? ඔයාට කරන්න බෑ. මොකද ඔයාට බැරි හින්දා ඒක කොහොමද කරන්න බෑ. මොන හරි බැරි දෙයක් ඔයාට කවුරු හරි කිව්වොත් මෙන්න මේක කරලා පෙන්නන්න කියලා ඔයාට ඒක කරන්න බෑ. ඉතින් ඒකින්ද ෆෝන් එකට අනවශ්‍ය ලෙස ගේම්ස් ඇප්ස් ඩවුන්ලෝඩ් කිරීමෙන් ප්‍රධාන විදිහට වලකින්න. ඊළඟ එක තමයි මේ චාර්ජරයට ගහලා ෆෝන් එක යූස් කරන එක. මේක ගැන වෙනම වීඩියෝ එකක් කරා ෆෝන් එක චාර්ජරයට ගහලා යූස් කරොත් මොකද වෙන්නේ කියලා උඩ කාඩ් එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ කාඩ් එක ක්ලික් කරලා බලන්න අනිවාර්යෙන් අර වීඩියෝ එකක් ෆෝන් එකව චාර්ජරයට ගහලා යූස් වෙනවා නම් බැටරියට බුදු සරණයි කියන්න තියෙන්නේ. මොකද බැටරියට ගොඩක් ලොකු ඩැමේජ් එකක් එන්න පුළුවන්. ෆෝන් එක රත් වෙන්න ගන්නවා නම් මෙන්න මේ විදිහට ප්‍රධාන විදිහට ඔයාලට මෙන්න මේ ගැටලු වලට Android ෆෝන් එක යූස් කරද්දී ඔයාලට මුහුණ දෙන්න වෙනවා. ඉතින්
ඔයාලට දෙන්න තියෙන ඇඩ්වයිස් එක තමා මගේ අත්දැකීම එක Android ෆෝන් එක යූස් කරනවා නම් කවදාවත් Android ෆෝන් එක charge වෙන්න ගහලා ෆෝන් එක යූස් කරන්න යන්න එපා. ෆෝන් එකේ සිස්ටම් එකට ලොකු ඩැමේජ් එකක් වෙනවා. ෆෝන් එකේ Android සිස්ටම් එකට විතරක් නෙමෙයි මේක මං කියන්නේ ෆෝන් එකේ RAM එක මෙන්න මේ වගේ ගොඩක් විදිහට ෆෝන් එකේ සිස්ටම් එකට ලොකු ඩැමේජ් එකක් වෙනවා. ඊළඟ එක තමා මොබයිල් data යස් කලා තියන්න පා කොච්චරත් එකන වගේ ෆෝන් එක ගොඩක් කලාට මොබයිල් ඩේටා ඔන් කරලා නම් තියෙන්නේ දැන් සමහරු ඉන්නවා මෙන්න මෙහෙම පැකේජ් එකක් ඇක්ටිව් කරලා දෙන හින්දා මේ කැපෙන්නේ නැහැ කියලා ගොඩක් කලාට ඩේටා ඔන් කරලා තියෙනවා. ඒක පැකේජ් එක කැපෙන්නේ නැති වෙන්න පුළුවන්. ඊට ෆෝන් එක ගොඩක්ම ස්ලෝ වෙන්න බලපානවා මේ කොච්චරවත් ෆෝන් එකේ ඩේටා ඔන් කරලා නම් තියෙන්නේ. මං හිතනවා අද කියලා දුන්න කරුණු කිහිපය සරල තේරෙන සිංහලෙන් ඔයාලට සරල වෙන්න පුළුවන්. මං කිව්වා වීඩියෝ කට අදිම මං ඔයාලට පොඩ්ඩක් කියලා දෙනවා කියලා. ඉතින් දන්න අය ඉන්න පුළුවන්. නොදන්න යාළුවන්ට තමයි දුන්නේ. ඉතින් අනිවාර්යෙන් දෙයක් එක නැත්නම් YouTube channel එක ගානේ subscribe කරන්න, වීඩියෝ එක like දාලා යාළුවන්ට share කරන්න, අනිවාර්යෙන් නොදන්න යාළුවන්ට share කරන්න. ඊළඟ වීඩියෝ එකකින් හැමනම් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.